අයිබෝන් කියලා පිළිගන්න ඔයගොල්ලෝ හැමෝම ටෙක් ෂෝ එකට අපි එහෙනම් බලාගෙන හිටියේ මේ HTML5 ගැන. මේ HTML5 වීඩියෝ සීරීස් එකේ අවසාන වීඩියෝ එක තමයි මේ මම ඔයගොල්ලන්ට ගේන්නේ. අපිට බැරි වුණ කිහිපයක් තියෙනවා. ඒ කියන්නේ අපිට කලින් try කරන්න බැරි වෙච්ච ටැග්ස් කිහිපයක් තියෙනවා. ඒ ටැග්ස් කිහිපය ඉගෙන ගන්න තමයි මේ වීඩියෝ එකේදී අපි මේ උත්සාහ කරන්නේ. හරි එහෙනම් දැන් කලින් වීඩියෝස් වල අපි මේ වගේ ගොඩක් දේවල් try කරා. මේ list try කරා headers වල ඉඳලා form tables. අපි බලමු මේ වීඩියෝ එකේදී පළවෙනියටම image එකක් කොහොමද දාගන්නේ කියලා. මම මෙතනින් පටන් ගන්නවා. අපේ body එක පටන් ගන්න තැනින් මේ විදිහට comment එකක් දාලා image එක ගේන්න පුළුවන් ක්‍රමයක් තමයි මේ img src img කියන tag එකෙන්. මේක opening close වෙන කියන tag එකක් නෙවෙයි. ඒක මතක තියාගන්න. අපි දැනට හම්බුණා break කියන tag එකත් ඒ වගේ, img කියන tag එකත් ඒ වගේම input කියන tag එකත් ඒ වගේ. කියන්නේ ඒක close වෙන්න වෙනම tag එකක් නෑ. ඒ ටික පොඩ්ඩක් මතක තියාගන්න. මෙතනින් img එක දාලා අපිට පුළුවන් මෙතන src කියන තැන දෙන්න අපේ file location එක. ඒ කියන්නේ image එක කොතනද තියෙන්නේ කියන එක පුළුවන් මෙතනින් දෙන්න. මම නම් දැනට මෙතන මේ image කියන folder එක හදාගෙන තියෙනවා. මේ index file එක තියෙන තැනම image කියන folder එක හදලා ඒක ඇතුලේ image1 කියලා මගේ image එක මම store කරගෙන තියෙනවා. relative path එක දෙනවා මේ විදිහට 1 කියලා. මෙන්න මේ විදිහට ඇවිල්ලා තියෙනවා. බලන්න පේනවා මේ විදිහට image එක මෙතනින් load වෙලා තියෙනවා. මේ image එකේ size එක ඒ හැම දෙයක්ම අපිට HTML වලට අමතරව CSS වලින් තමයි හදන්න වෙන්නේ. මේ දේවල් ඉස්සරහ වීඩියෝ එකේ බලමු. මේ විදිහට පුළුවන් ඔයගොල්ලන්ට image එකක් load කරගන්න. එහෙම නැත්නම් අපි බලමු. දැන් මෙතන මේ තියෙන්නේ අපි image එක මේ load කරලා තියෙන්නේ. අපි download කරලා save කරගත්ත image එකක්. ඒ වගේම අපිට පුළුවන් download කරලා නැති internet එකේ තියෙන image එකක් වුණත් ගෙන්න ගන්න පුළුවන්. අපි මෙතන දැන් right click කරලා අපි නියම බලමු. copy image address වගේ නැද්ද? copy image link. මෙතන අපි copy image link එක දීලා බලමු. මේ විදිහට මේ image එක මෙතෙන් ඇවිල්ලා තියෙන ඔයගොල්ලන්ට පේනවා. ඒ විදිහට ඉන්ටර්නෙට් එකේ තියෙන link එක දීලා අපිට පුළුවන් image මේ විදිහට පෙන්වන්න. හැබැයි සාමාන්‍ය host කරාට පස්සේ සාමාන්‍ය ටිකක් වෙලා යනවා. කියන්නේ network bandwidth එකක් use වෙනවා වැඩිපුර website එක use කරන එකනට. ඒතකොට යාට slow internet connection එකක් එහෙම තියෙනවා නම් මේ image එක load වෙන්න ටිකක් වෙලා යනවා. මගේ ප්‍රශ්න කිහිපයක් තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි image එකක් link කරගන්නේ. ඒ වගේම තව එකක් තමයි මේ image එකක් මේ වගේම දාගන්න තව ඔයගොල්ලෝ දැකලා ඉතින් links තියෙනවා. link එක අපි දාගන්නේ මේ a tag එකේ. a tag එක දාලා a tag එක open වෙනවා close වෙනවා. ඒක අපි දාන්නේ href කියන attribute එක. එතනින් පුළුවන් අපිට ඒ link එකට යන්න ඕනේ website එක දෙන්න. facebook.com කියමු. දීලා මෙතන දෙන්න පුළුවන්. මෙන්න මේ ක්ලික් කරපුවාම ඔයගොල්ලන්ට පේන හැටි මෙතන මේ fb.com කියන එක යනවා. කෙලින්ම Facebook එකට යන්න පුළුවන්. අපි ඒ වගේම දැන් මෙතන